දරු පරපුරක් උදෙසා. හැමදෙනාටම අපි අද එකතු වෙලා තියෙන්නේ අපේ ඇනිමේෂන් ටියුටෝරියල් වල තුන්වෙනි ටියුටෝරියල් එකත් එක්ක. මේකදී අපි කතා කරනවා කොහොමද සරල ඇනිමේෂන් එකක් කරගන්නේ කියලා. ඔයාලට මතක ඇති පළවෙනි සහ දෙවෙනි ටියුටෝරියල් එක කතා කරා මේකේ තියෙන ඉන්ටර්ෆේස් එක ගැන. මේකෙදී අපි මෙතන මේ ටූල් බොක්ස් එකෙන් කොහොමද ඔබ්ජෙක්ට් එකක් ඩ්‍රෝ කරගන්නේ කියලාත් අපි කතා කරා. මෙන්න මේ විදිහට ඔබ්ජෙක්ට් එකක් අරගෙන ඩ්‍රෝ කරගන්න පුළුවන්. මේකේ අපිට උනා කලර් එක චේන්ජ් කරගන්න පුළුවන්. මෙතන පැලට් එකේ මම චේන්ජ් කරනවා. මේක අපි ස්ට්‍රෝක් කලර් එක කලින් ඉඳන්ම නම් කරලා තිබුණේ. මෙතන ස්ට්‍රෝක් කලර් එකක් දෙන්න පුළුවන්. ස්ට්‍රෝක් කලර් එක නැත්තම් නැති විදිහ තමයි අපිට හොඳ සාර්ථක අපේ ක්‍රියාකාරකමේදී. මෙන්න මේ අපි ඔබ්ජෙක්ට් එක ඩ්‍රෝ කරගත්තට පස්සේ ඊළඟට අපිට අවශ්‍ය නම් මෙන්න මෙතන ටයිම් ලයින් එක. ඔයාලට මම කරා මතක ඇති. හඳුන්වන්න මතක ඇති මේ ටයිම් ලයින් එක ගැන. මෙන්න මේ ටයිම් ලයින් එකට කියන කාලගාමු කියලා. මේක ඇතුළේ තමයි අපි කරන ඇනිමේෂන් එක හදාගන්නේ. මෙතනදී ඔයාලට කියන මුලින්ම මෙන්න මේ පුංචි කොටු ටික මේ ටයිම් ලයින් එකේ පුංචි කොටු මේ කොටුවට අපි කියනවා ෆ්‍රේම් එකක් කියලා. අපි සාමාන්‍යයෙන් ඇනිමේෂන් එකක් කරනකොට හයි ක්වොලිටි කියලා කියනවා. නැත්නම් උසස් තත්ත්වයේ ඇනිමේෂන් එකක් කරනවා නම් නැත්නම් වේගවත් ඇක්ටිවිටීස් කරනවා නම් අපි තප්පරයට ෆ්‍රේම් 24ක් චලනය වෙන්න කියලා දෙනවා. කියන්නේ අපේ ඔරලෝසුවෙන් යන තප්පරයක් ඇතුළත මේකේ ෆ්‍රේම් 24ක් මේ විදිහට දිගටම චලනය වෙනවා. හරි. දැන් ඔයාලට මෙන්න මෙතන ආරම්භක ෆ්‍රේම් එක කළු පාට ඩොට් එකක් තියෙනවා. ඒ කියන්නේ මේක ස්ටාර්ටින් පොයින්ට් එක. මේක කී ෆ්‍රේම් එකක් කියලා අපි කියන්නේ. හරි. මේ ස්ටාර්ටින් පොයින්ට් එක කො එන්ඩින් පොයින්ට් එක අපි එන්ඩින් පොයින්ට් එක හදාගන්නවා. දැන් මම තප්පර 40ක ඇනිමේෂන් එකක් තමයි කරන්නේ. දැන් ඒක මම ගිහිල්ලා මෙතන ෆ්‍රේම් 40ක ඇනිමේෂන් එකක් කරනකොට මම ෆ්‍රේම් 40 වෙනි ෆ්‍රේම් එකට ගිහිල්ලා ඒක උඩ රයිට් ක්ලික් කරනවා. මෙතෙන් මම ඉන්සර්ට් කරනවා ෆ්‍රේම් එක. දැන් පේනවා මෙතන කළු පාට ඩොට් එකක් තියෙනවා. මෙතන තියෙනවා කොටුවක්. ඒ කියන්නේ ඩොට් එකෙන් කියන්නේ ආරම්භ ස්ථානය. කොටුවෙන් කියන්නේ අවසාන ස්ථානය. කියන ඇනිමේෂන් එක ක්‍රියාත්මක වෙන මෙන්න මේ රේන්ජ් එක ඇතුලේ. හරි. දැන් අපි බලමු මේ ඇනිමේෂන් එක කොහොමද ක්‍රියේට් කරන්නේ කියලා. මෙන්න මෙතන පළවෙනි key frame එක උඩ ක්ලික් කරාට පස්සේ අපි එතන ක්ලික් කරලා අපි රයිට් ක්ලික් කරන්න ඕනේ. රයිට් ක්ලික් කරාට පස්සේ ඔයාලට එනවා සබ් මෙනු එකක්. මෙන්න මේ මෙනු එකේ තියෙනවා අපි කරන්න යන වැඩි. ඔයාලට මෙන්න මෙතන motion twin, shape twin, graphic twin, frame, remove frame මෙන්න මේ වගේ මෙනු එකක්. මෙන්න මේක classic twin කියන option එකට යන්න ඕනේ. මේ classic twin කියන option එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති time frame එකේ ඉන්න frame වල dot line එකක් ඇඳෙනවා. දැන් අපිට තියෙන්නේ මේකේ අවසාන frame එක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මේ object එක select කරගන්න ඕනේ. එහෙම නැත්නම් පළවෙනි එක ක්ලික් කරලා object එක තියෙන තැන පෙන්නනවා. මේ object එක අපිට ගෙනියන්න ඕන කොතනද කියලා drop කරලා දෙන්න ඕනේ. දැන් ඔන්න අවසාන frame එකේ මෙතෙන්ට drop වෙනවා. දැන් මේක classic twin වලට මේක තාම animate වෙන්න නැත්තේ නෑ. ඔන්න දැන් මම මෙතෙන් object එක පෙන්නලා මෙතෙන් තව object එකකින් ඊට පස්සේ ඔයාලට ඊතලයක් එනවා පේනවා. දැන් තමයි animate එක අපේ draw උනේ. දැන් බලමු
ඇනිමේෂන් එක අපිට ඕන පැත්තට නෙමෙයි යට ඉඳන් ඉහළ. හරි. මේ පාර මම කියනවා 75 වෙනි එක ෆ්‍රේම් එකක් දානවා. මම දෙන්න ගෙලින්න key frame එකක් ඉන්සර්ට් කරන්න. එතකොට මෙතන ඉන්න පුළුවන්. මේ ඔබ්ජෙක්ට් එක මම වෙනවා කරලා තියෙනවා. දැන් කියනවාදී ඔබ්ජෙක්ට් එක කොහටද නෝවන්නේ කියලා. දැන් මම අනුම කියන එකට ගිහිල්ලා key frame එකක් ඉන්සර්ට් කරනවා. එතකොට අපිට බලන්න ඔබ්ජෙක්ට් එක මූව් වෙනවා. දැන් තෝරලා දෙන්න. try කරන්න පුළුවන්. ඒක බලන්න පුළුවන් මෙන්න මේ ඔබ්ජෙක්ට් එක. මේකට frame එක insert කරගන්නවා. frame එක insert කරනවා. මෙතෙන්ට move වෙන්නේ හරි. මේක preview කරන්න පුළුවන් control shift enter shortcut key වලින්. දැන් පේනවාදී මේ animate එක continuously shift වෙනවා. හරි. මේ විදිහට සරල විදිහට අපි animation එක හදාගන්න. අපි බලමු ඊළඟ lesson එකකින් ඉස්සරහට tutorial එක කොහොමද එතනින් එහාට මේ animation කරන්නේ කියලා. ඒ ශක්තිය අපිව තවත් ශක්තිමත් කරන්නට පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම පහළ තියෙන subscribe icon එක මත ක්ලික් කරලා අපිව subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ දාපු ගමන් දැනගන්න bell icon එක මත ක්ලික් කරන්න අමතක කරන්න එපා.